හෙලෝ ඉතින් කොහොමද? ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ අපේ HTML වීඩියෝ සීරීස් එකේ පස්වෙනි වීඩියෝ එක. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ HTML වල තියෙන ලිස්ට් මොනවද කියලා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. ඉතින් HTML වල තියෙන ලිස්ට් ගත්තම ලිස්ට් වර්ග තුනක් තියෙනවා. Unordered list, ordered list, description list කියලා. ඉතින් මේ ලිස්ට් තුනෙන් වෙන functions ඒ තුනෙන් තුනට සම්පූර්ණයෙන්ම වෙනස්. එහෙනම් ඉතින් අපි එකින් එක සම්පූර්ණයෙන් මුලින් ඉඳන් කතා කරගෙන යමු. ඉතින් මම සුපුරුදු පරිදි මගේ නෝට්පෑඩ් එකයි ඒක රන් කරන්න එකයි ඕපන් කරගන්නවා. ඉතින් මම මෙතන ඒකට ගැලපෙන විදිහට කමෙන්ට් ටිකක් දාගෙන තියෙනවා. එහෙනම් ඉතින් අපි මුලින්ම ordered list වලින් පටන් ගමු. unordered list වලින් පටන් ගමු. ඉතින් unordered list open වෙන්නේ ul කියලා. ul එක close කරන්න ඕනේ. ul. ඊට පස්සේ දැන් මේ ul කියන මේ unordered list එක ඇතුලේ data දාන්න අපි පාවිච්චි කරනවා li කියලා. li කියන්නේ list. එතකොට අපි දැන් මෙතන li කියන tag එකක් දාලා ඒක close කරගන්න ඕනේ. li. ඉතින් මම මේකෙන් තුනක් විතර දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මේක copy කරලා දාගන්නවා. ඉතින් මම මේක ඇතුලේ data ටිකක් දාගන්නම්. නම් ටිකක් දාගන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි unordered list එකක් පාවිච්චි කරන්නේ. ඉතින් අපි මේක run කරලා බලමු මෙතන. මේ විදිහට තමයි පෙන්වන්නේ. අපිට මේ අයිනේ තියෙන මේ dot වගේ තියෙන ඒව customize කරන්න පුළුවන්. මොකද ul වල තියෙනවා types කීපයක්. ඒව තමයි disk type එක තියෙනවා, circle type එක තියෙනවා, square type එක. එතකොට ඒක දාන්නේ අපි මුලින්ම open කරපු ul tag එක තියෙන. ඒකෙන් space එකක් තියලා type කියලා type මේ දැක්කනේ ඒ රවුමට තිබ්බ එක මෙතන දැන් කොටුවට හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි unordered list එකක් මෙන්න මේ විදිහට තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඊළඟට කතා කරන්නේ order list ගැන. ඉතින් මේ order list කිව්වම මේ list එක පාවිච්චි කරද්දී අපි ගන්න මුලින්ම මේ තියෙන මේ list ordered list කිව්වම ගන්න මුලින්ම o අකුර ගන්නවා l අකුර ගන්නවා. unordered list කිව්වම u අකුර ගන්නවා l අකුර ගන්නවා. එහෙම තමයි මේ list එකක් open කරන්නේ. දැන් එතකොට මෙතනට මම දාගන්නවා ol කියලා. දාලා වහ ගන්නවා. ඉතින් මේක ඇතුලේ අර විදිහටම මේක ඇතුලේ data දාන්න අපි පාවිච්චි කරන්නේ li කියන tag එක. ඉතින් මම මේකෙත් තුනක් විතර දාගන්නවා. li. මේකේ නම් ටිකක් දාගන්න. ටිකක් දාලා save කරලා පෙන්නන්නම් කොහොමද පෙන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. මේ order list දාපුවම 1 2 3 තමයි පෙන්නන්නේ. ඉතින් අපිට මේ unordered list එකේ වගේම මේ ordered list එකෙත් මේ කැරේ ටික වෙනස් කරගන්න පුළුවන්. දැන් මේක 1 2 3 කියලානේ තියෙන්නේ. අපිට දැන් මෙතනත් අරකේ වගේම type කියලා දීලා. ඉතින් දැන් මේකේ අපි මේ data දාන්න පාවිච්චි කරන්නේ dd කියලා. description data. ඔය විදිහට ඉතින් මම මේක copy කරලා අරන් ඔය විදිහට තමයි එන්නේ. ඉතින් මම මේක ඇතුලේ දා ගන්නවා. ඉතින් දැන් මේ description list එකක් දැම්මා. මේක කොහොමද run වෙන්නේ කියලා බලමු. මේ තියෙනවානේ මේ විදිහට තමයි පෙන්නන්නේ. දැන් අපි මේ මෙතන main subject කියන එක දැක්කනේ. dt introduction description list එක දාපුවම මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් දැක්කනේ ඒකේ තියෙන වැදගත්කම මොකක්ද කියලා. ඉතින් දැන් අපි summary එකක් විදිහට ගත්තොත් එහෙම list වර්ග තුනක් තියෙනවා HTML වල. එක පළවෙනි එක තමයි unordered list, ordered list, description list. ඉතින් මේ ordered list එකේ unordered list එකේ අපිට තියෙන type වෙනස් කරන්න පුළුවන්. description list එකේ එහෙම අපිට මොකකටවත් පාවිච්චි කරන්න බෑ ඒක. ඉතින් ඔක තමයි අද වීඩියෝ එක. මම හිතනවා ඔය කට්ටියට හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි YouTube අපි subscribe කරන්න අමතක කරන්න එපා. TikTok එකේ follow කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.